අද අපි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ ෆ්‍රෙඩි ෆිගර්ස් කියන චරිතය ගැනයි. ෆ්‍රෙඩි ෆිගර්ස් කියලා කියන්නේ දුප්පත්කමේ අන්තයේ සිට ජීවිතය ජයගත්ත තවත් එක් තරුණයෙක්. ෆ්‍රෙඩි ෆිගර්ස්ට මුලින්ම පරිගණකයක් ලැබෙන විට ඔහුගේ වයස අවුරුදු 9කි. එය ක්‍රියා නොකරන පැරණි පරිගණකයක් වී නමුදු පරිගණක තාක්ෂණයේ බැඳි ප්‍රථම ප්‍රේමයේ ආරම්භය ඉන් සනිටුහන් වුණා. ඔහු නවෝත්පාදකයෙකු ව්‍යවසායකයෙකු සහ ප්‍රකෝටිපති ව්‍යාපාරිකයෙකු බවට පත්කිරීමේ පළමු පියවර එය වුණා. නමුත් ඔහුගේ කුඩා අවධිය අතිශය දුෂ්කර වූවක්. ෆ්‍රෙඩි මිලියනපතියෙකු වේ යයි එකල කිසිවෙකු නොසිතන්නට ඇති. ඔබ කවුරුන්ද යන්න තීරණය කිරීමට ඔබ තත්වයට ඉඩ නොතබන්න. 31 හැවිරිදි ෆ්‍රෙඩි ෆිගර්ස් දෙන එකම උපදේශය එයයි. තමන්ගේ උපත පිළිබඳව විස්තර තම පියාගෙන් විමසූ විට 8 හැවිරිදි කුඩා ෆ්‍රෙඩිට ලැබුණේ කිසිදා අමතක නොවන පිළිතුරකි. ඔහු මට කිව්වා මේ අහන්න ෆ්‍රෙඩි, මම ඒ ගැන ඔයාට කෙලින්ම කියනවා. ඔයාගේ ඇත්තම්මා ඔයාව විසි කරලා දැම්මා. ඒත් ඔයාව ළමා නිවාසයකට දෙන්න මටයි බෙටීටයි අවශ්‍ය වුණේ නැහැ. අපි ඔයාව බාරකාරත්වයට අරගෙන හදාගත්තා. දැන් ඔයා මගේ පුතා. ෆ්ලොරිඩා ප්‍රාන්තයේ පිටසර ප්‍රදේශක අලුත උපන් ලදරුවෙකු විශාල කුණුබක්කයක් අසල අතහැර දමා තිබෙදී හමු වුණා. ඒ ෆ්‍රෙඩි ෆිගර්ස්. මගේ තාත්තා නේතන් ෆිගර්ස්. එහෙම කියද්දි මට දැනුනේ මම හැමෝටම එපා වුණු කුණු ගොඩක් විදිහට. ඒත් එයා මගේ උරහිස් වලින් අල්ලලා කිව්වා මේ අහපන්, කිසිම දවසක ඒක ඔබට ප්‍රශ්නයක් වෙන්න දෙන්න එපා කියලා. නේතන් ෆිගර්ස් නඩත්තු කටයුතු වල නියැලෙන බාස් කෙනෙකි. බෙටි ෆිගර්ස් ගොවිපලක කම්කරු රැකියාවක් කළාය. ෆ්‍රෙඩි උපන්නේ 1989 දීය. ඒ වන විට මේ ෆිගර්ස් වල 50 ඉක්මවා සිටියෝය. ඔවුන් ජීවත් වූයේ උතුරු ෆ්ලොරිඩාවේ පිටිසර ගමකය. ඒ වන විටත් ෆිගර්ස් වල දරුවන් කිහිප දෙනෙකු බාරකාරත්වයට ගෙන හදා වඩා ගනිමින් සිටියහ. දින දෙකක් වයස ඇති ෆ්‍රෙඩි හමු වූයේ මේ අතරතුරය. ඔහුද තමන්ගේම දරුවෙකු ලෙස හදා ගැනීමට ඔහු තීරණය කළකහ. දරුවෙකු ලෙස බලාපොරොත්තු විය හැකි උපරිම ආදරය ඔවුන්ගෙන් ලැබුණු බව ෆ්‍රෙඩි පවසයි. නමුත් ගම්මානයේ සිටි අනෙක් ළමුන් ඇතැම් විට තමන්ට සාහසික වූ බව ෆ්‍රෙඩි පැවසීය. ළමයි මට ඔච්චම් කළා. ඔවුන් මට කතා කළේ කුණු ගොඩේ බබා, කුණු බක්කිය ළමයා කියලා. උඹව කාටවත් ඕන නැහැ. උඹ ජරාවක් කියලා ළමයි කිව්වා. ෆ්‍රෙඩි අතීතය සිහිපත් කළේය. මට මතකයි සමහර දවස්වල පාසල් බස් රථයෙන් බැහැලා ගෙදර එනකොට ළමයි එකතු වෙලා මාව උස්සලා කුණු බක්කියට විසි කරලා hina වෙන හැටි. මෙම සිදුවීමෙන් නේතන්ට සැලවුණා. පාසල නිමවී ෆ්‍රෙඩි පැමිණෙනතුරු දිනපතා බස් නැවතුම්පළ අසලට වී බලා සිටීම නේතන් පුරුද්දක් කරගත්තේ ඉන් අනතුරුවයි. ෆ්‍රෙඩි දැන් බසෙන් බැස නිවස කරා පියමන්නේ සිය පියා සමගයි. නමුත් නේතන්ද ළමුන්ගේ ඔච්චම් වලට වාචනය විය. තම මව සහ පියා වීරයන් බවත් පරමාදර්ශී චරිත බව ෆ්‍රෙඩි පවසයි. මගේ තාත්තා මිනිසුන්ට හරියටම උදව් කරනවා. පාරේ යනකොට නාඳුරන කෙනෙකුට වුණත් උදව් කරනවා. මහමග ඉන්න දුප්පත් මිනිසුන්ට කන්න දෙනවා. එයා අදහන්න වටන මිනිහෙක්. කවදා හරි මටත් ඕනේ එයා වගේ වෙන්න, ෆ්‍රෙඩි පැවසීය. සත්‍යන්තයේදී කසල බහලුම් සොයා රිය පැදවීමේ නේතන්ගේ පුරුද්දක් විය. ෆ්‍රෙඩිද ඒ ගමනට එක්විය. ඉස්කර දැමූ කසල අතර ප්‍රයෝජනයට ගත හැකි යමක් වේදයි සොයා බැලීම ඒ ගමනේ අරමුණ විය. ෆ්‍රෙඩි විශේෂයෙන් ඇස ගනාගෙන සිටින්නේ කම්පියුටරයක් සොයා ගැනීමටය. පැරණි කියමනක් තියෙනවා කෙනෙකුගේ කසල තව කෙනෙකුගේ නිදානයක් කියලා. One man's trust is another man's treasure. මම කවදාවත් පරිගණක වලට ඇලුම් කළා. මම ආසාවෙන් හිටිය හොඳ කම්පියුටරයක් ගන්න. ඒත් ඒ දවස්වල අපිට ඒ තරම් වියදමක් දරන්න බෑ. අවසානයේ නේතන් 9 හැවිරිදි ෆ්‍රෙඩි පරණ බඩු අලවිසලකට ගොඩ වූවා. පාවිච්චි කොට ඉවතලු පරිගණකයක් එහි තිබුණා. අපි එහි මිල අඩු කර ගැනීමට පෙරත්ත කළා. අන්තිමට ඒකට ඩොලර් 24ක් දුන්නා. අපි ඒකත් අරන් ගෙදර ආවා. මම හිටියේ සතුටින් ඉපිල ගිහින්, ෆ්‍රෙඩි පැවසුවා. ඒ වන විට නේතන් සතුව කැඩුණු බිඳුණු ගුවන් විදුලි යන්ත්‍ර, ඔරලෝසු සහ වීඩියෝ කැසට් යන්ත්‍ර වැනි ද එක්රස් වී තිබුණා. ඔහු ඒවා අලුත් වාඩියා කිරීමට උත්සාහ කරමින් සිටියේය. දැන් ඔහුගේ අවධානය සම්පූර්ණයෙන්ම යොමු වී ඇත්තේ පරණ මැකින්ටොෂ් පරිගණකය වෙතයි. ගෙදර ඇවිත් බලනකොට මේ කම්පියුටරේ වැඩ කරන්නේ නැහැ.
මම ඒක කෑලි වලට ගැලෙව්වා. මම ඒක පරීක්ෂා කරමින් ඉන්නකොට දැක්කා ඒකේ කැපැසිටර් එකක් කැඩිලා තියෙන බව. කැඩිච්ච රේඩියෝ ඔර්ලෝසු වගේ දේවල් ගෙදර තිබුණු නිසා තාත්තගේ කැඩිච්ච රේඩියෝකින් කෑලි ගලවලා කම්පියුටරේ සර්කිට් එක පෑස්සුවා. ෆ්‍රෙඩි විස්තර කළේය. 50 වතාවක් පමණ නැවත නැවත උත්සාහ කිරීමෙන් අනතුරුව අවසානයේදී පරිගණකය පණ ගැන්වුණු බව ෆ්‍රෙඩි පැවසිය. තාක්ෂණික සමග ජීවිතය ගත කළ යුතු බව ඔහුට දැනුනේ ඒ මොහොතේයි. ඔච්චම් සරදන්සිනා නිසා හිතේ ගොඩ ගැහිලා තිබුණු වේදනා සියල්ලම ඒ කම්පියුටරේ නිසා නැති වෙලා ගියා. ෆ්‍රෙඩි පැවසිය. ඉස්කෝලේ ගිය හැම දවසකම ඉවසිල්ලක් නැහැ ගෙදර ඇවිත් ඒ කම්පියුටරේ ළඟ ඉඳ ගන්නකල්. ඔහුගේ මේ විශේෂ කුසලතාවය අන් අයගේ අවධානයට ලක් වූයේ ෆ්‍රෙඩි 12 වෙනි වියේ පසුවන විටදී. පාසල් කාලයෙන් පසුව අනෙක් ළමයින් පිට්ටනියේ ක්‍රීඩා කරමින් සිටින අතරතුර ෆ්‍රෙඩි පාසල්කේ කැඩුණු පරිගණක අලුත් වැඩියා කළේය. කැඩුණු පරිගණක වලට පණ දෙන ෆ්‍රෙඩි ගැන පළාතේ නගරාධිපතිනියකේද අවධානය යොමු විය. දෙමව්පියන් සමග නගර ශාලාවට පැමිණෙන ලෙස ඇය ෆ්‍රෙඩිට දැනුම් දුන්නේය. නගර ශාලාවට ගියාම ඇය මට පෙන්නුවා කැඩිච්ච කම්පියුටර් 100ක් විතර ගොඩ ගහලා තියෙනවා. මට මේ ඔක්කොම අලුත් වැඩියා කරගන්න ඕනේ කියලා එයා කිව්වා. එතෙන් පටන් ෆ්‍රෙඩි පාසල් නිමු සැනින්ම යන්නේ මේ කම්පියුටර් තොගේ වෙතටයි. ඒවා අලුත් වැඩියාවක් කිරීම වෙනුවෙන් පැයකට $12 බැගින් ගතමනාවක් ලැබුණා. ඇත්තටම මම මේක කළේ සල්ලි නිසාම නෙමේ. මම කැමතිම දේ කරන්න මට අවස්ථාවක් ලැබුණා. ඒක මට ලොකු ආශිර්වාදයක් වුණා. දෙවසරක් පමණ ගත වුණා. පළාතේ නල ජලය පීඩනය මැන බැලීම සඳහා පරිගණක පද්ධතියක අවශ්‍යතාවය නගර සභාවට මතුවුණා. ඒ සඳහා කිසියම් සමාගමක් විසින් දෙන ලද ඇස්තමේන්තුව $6,00,000ක්. මෙය ෆ්‍රෙඩිට අනගිය අවස්ථාවක් වුණා. නගර සභාවේ කළමනාකරුවෙකු හඬනගා කියූ දෙයක් ෆ්‍රෙඩිට තවමත් මතකයි. ෆ්‍රෙඩි හොඳ කම්පියුටර් කාර්යයක්නේ. සමහර විට එයාට පුළුවන් වෙයි අපට උදව් කරන්න. ඉතින් ඒ නිසා මම කිව්වා සර් ඔබ මගේ අවස්ථාවක් දුන්නොත් මට පුළුවන් ඒ ප්‍රෝග්‍රෑම් එක හදන්න කියලා. ඔහු මට අවස්ථාව දුන්නා. ඔවුන්ට අවශ්‍ය ආකාරයටම මම මේ පද්ධතිය හැදුවා. මට $6,00,000ක් ගෙව්වේ නැහැ. මම මගේ සාමාන්‍ය වැටුප අරගෙන ගෙදර ගියා. මේ ෆ්‍රෙඩිගේ ජීවිතයේ තීරණාත්මක හැරවුම් ලක්ෂ්‍ය වුණා. ඔහු එවක 15 හැවිරිදි. නමුත් පාසලට ආයුබෝවන් කියා තමාගේම පරිගණක ව්‍යාපාරයක් ආරම්භ කිරීමට ඔහු දැන් සූදානම්ය. එහෙත් දෙමව්පියන්ට නම් සිත කලඹන පුවතක් වුණා. ඔවුන් විශ්වාස කළේ අධ්‍යාපනයේ රස්සාව හා විශ්‍රාම යාම කියන දිවි පැවැත්ම. ඒත් මට ඕන වුණා මේ දාමයේ බිඳින්න. වෙනස් දෙයක් කරන්නයි මට ඕන වුණේ. ෆ්‍රෙඩි පැවසීය. ෆ්‍රෙඩිගේ ව්‍යාපාරයේ දිනෙන් දින ශක්තිමත් වෙමින් දෙවසරක් ඇවෑමින් සිය පියා අල්සයිමර්ස් රෝගයෙන් පෙළෙන්නට පටන් ගත්තා. මෙම රෝගයේ ලක්ෂණයක් වන්නේ රෝගියා රෑ මැදියමේ අවදි වී තමන් දිවා කාලයේ රූපවාහිනියේ දුටු යම් සිද්ධියක් සත්‍ය ලෙස වටහා ගනිමින් ඊට අනුකූලව ක්‍රියා කිරීමය. නේතන්ද මේ අවරින් ක්‍රියා කරන්නට පටන් ගත්තේය. මේ තමන් මුහුණ දුන් ත්‍රාසජනකම අත්දැකීම් බව ෆ්‍රෙඩි පවසයි. එදා පාන්දර 2ට විතර ඇති. තාත්තා ප්‍රිය කරන චිත්‍රපටයක ප්‍රධාන චරිතයට එයා ආරූඪ වෙලා රයිෆලයක් අතේ තියාගෙන මගේ කාමරයට ඇවිත් කිව්වා මේ නගරෙන් පිට වෙලා යන්න කියලා. පියාගේ අතේ තිබුණු රයිෆලය උදුරා ගැනීමට ෆ්‍රෙඩි සමත් වුණා. නැවතත් පියා කාමරයට ගෙන ගොස් නිින්දට දැම්මේය. නමුත් උදෑසන අවදි වී බලද්දී නේතන් නිවසින් පිටව ගොස් සිටියේය. මේද අල්සයිමර් රෝගයේ ලක්ෂණයකි. එවන් රෝගියෙකු නිවසින් පිටව ගිය පසු නැවත නිවසට පැමිණීමට ඔවුන්ට මඟ සොයා ගැනීමට නොහැකිය. ෆ්‍රෙඩි පියාගේ සපත්තුවට කුඩා පරිගණක පද්ධතියක් සවි කළේය. එය තමන්ගේ ලැප්ටොප් පරිගණකයට සම්බන්ධතාවයක් පවතී. ඉන්පසුව GPS තාක්ෂණය ඔස්සේ පියා සිටින තැන සොයා ගැනීම එතරම් අපහසු නොවිය. නේතන්ගේ රෝගී තත්ත්වය එන්නම නරක අතට හැරුණි. ඔහුගේ පවුලේ ඇතැම් සමාජිකයන් යෝජනා කළේ නේතන් වැඩිහිටි නිවාසයක නතර කළ යුතු බවයි. නමුත් ෆ්‍රෙඩි ඊට එකඟ නොවිය. තම ව්‍යාපාර කටයුතු හෝ රැස්වීම සඳහා ෆ්‍රෙඩි නිවසින් පිටව යද්දී පියාද ඒ ගමනට එක් කර ගැනීමට ෆ්‍රෙඩි තීරණය කළේය. ඔහු මාව තනි කළේ නැහැ. ඒ නිසා මමත් ඔහුව තනි කළේ නැහැ. ෆ්‍රෙඩි පැවසීය. 81 වසරක් ආයු වළඳා නේතන් මියනට ෆ්‍රෙඩි 24 වියේ. ඒ 2014 ජනවාරියේදී. ඇත්තටම එදා මගේ හිත කඩා වැටුණා. මොකද මගේ එකම අරමුණ වුණේ තාත්තව සතුටින් තැබීම. සිය පියාගේ සපත්තුව සවි කළ කුඩා පරිගණකයේ පද්ධතිය නවෝත්පාදනයකි. පියා මිය ගිය පසුව එම තාක්ෂණයේ නිර්මාණයට ඩොලර් මිලියන 22කට අලෙවි කිරීමට ෆ්‍රෙඩිට හැකිවිය. මුදල් කියන්නේ හැම දෙයක්ම නොවේ.
මගේ තාත්තා සල්ලිකාරයෙක් නොවේ. ඒත් ඔහු ගොඩක් ජීවිතවල මට කිසිම යමක් කළා. මිනිසුන්ට හරියට උදව් කළා. මමත් හමුවන හැම දෙනාගේම ජීවිත වඩා යහපත් කිරීමට කැප වෙනවා. ෆ්‍රෙඩි පැවසිය. ෆ්‍රෙඩිගේ මවගේ මාමා කෙනෙකු ජෝර්ජියාවේ ජීවත් විය. ඔහු බැහැදැකීම සඳහා යාමට ෆ්‍රෙඩිට අවස්ථාවක් ලැබුණි. එවක ෆ්‍රෙඩිගේ වයස අවුරුදු 8කි. මේ ගමන තවත් නවෝත්පාදනයක ප්‍රථම පියවර විය. අපි ඒ ගෙදරට ගියා. තාත්තයි අම්මයි සෑහෙන වේලාවක් දොරට තට්ටු කළා. ඒත් ඔහු දොර ඇරියේ නැහැ. ඒ නිසා තාත්තා මට කිව්වා ජනේන රිංගලා ගිහින් දොර අරින්න කියලා. ෆ්‍රෙඩි ඒ සිදුවීම ආවර්ජනය කළේය. ෆ්‍රෙඩි නිවස තුලට ගොස් දොර විවර කළේය. තමා වැඩිහිටි ඥාතියා පුටුවක වාඩි වී සිටිනු ෆ්‍රෙඩි දුටුවේය. මගේ තාත්තා එයා ළඟට ගියා. හදිසියෙම අම්මා කතා කරලා තාත්තා කියපු දේ මට තාම මතකයි. දෙටි එයා මැරිලා කියලා තාත්තා කිව්වා. දියවැඩියාවෙන් පෙළුණු වැඩිහිටි ඥාතියා කෝමා තත්වයකටපත් වී මිය ගොස් සිටියේය. දියවැඩියාවෙන් පෙළෙන කෙනෙක් නම් Tamanගේ රුධිර පරීක්ෂා කරලා සීනි ප්‍රමාණය දිනපතා සටහන් කරගත යුතු වෙනවා. නමුත් ඈත පිටිසර තනියම ජීවත් වෙන කෙනෙකුගේ මෙම වාර්තාව බලන්න කෙනෙක් නැහැනේ. ෆ්‍රෙඩි පැවසිය. වයස අවුරුදු 22 වන විට නවීන පන්නේ සුහුරු ග්ලූකෝමීටරයක් රුධිරයේ ඇති සීනි ප්‍රමාණය පරීක්ෂා කිරීමේ උපකරණයක් නිපදවීමට ෆ්‍රෙඩි සමත් විය. එම උපකරණය මගින් රෝගියාගේ ළඟම ඥාතිකයෝ වෙත ක්ෂණිකවම ප්‍රතිඵලය ස්වයංක්‍රීයව නිකුත් වනු ඇත. එය වෛද්‍යවරුන්ගේ නිරීක්ෂණයට ලක් කළ හැකිය. රෝගියාගේ රුධිරයේ සීනි සාන්ද්‍රණය අසාමාන්‍ය තත්ත්වයක පවතී නම් ක්ෂණිකවම අනතුරු ඇඟවීමේ සංඥාවක් නිකුත් වේ. මේ අතර ෆ්‍රෙඩි මහා පරිමාණ ව්‍යාපෘතියක් ආරම්භ කළේය. ඇමරිකාවේ පිටිසර බද ප්‍රදේශවල 2G 3G තාක්ෂණය සහිත අන්තර්ජාල පහසුකම් නොමැති බව ඔහු දැන සිටියේය. Tamanගේ ගම්මානයේ තත්වයද එසේමය. ගම්බද ප්‍රජාවට නවීන සංනිවේදන තාක්ෂණය සහිත ටෙලිකොම් ව්‍යාපෘතියක් ආරම්භ කිරීම සඳහා බලපත්‍රයක් ලබා ගැනීමට ෆ්‍රෙඩි ඉල්ලුම් පත්‍රයක් පිරවූයේය. ඒ 2008 දීය. ඒ සඳහා ඔහුගේ ප්‍රථම ටෙලිකොම් ඉල්ලුම් පත්‍රයයි. මේ වන විට ඔහු ටෙලිකොම් සමාගම් කීපයක හිමිකරුවෙකි. ජනගහනය 1000කට වඩා අඩු ගම්බද ප්‍රදේශවලට ඇවිත් Tamanගේ සේවාව ලබා දීම සඳහා දැවන්ත සමාගම් ආයෝජනය කරන්නේ නැහැ. ෆ්‍රෙඩි පැවසිය. බලපත්‍රය ලැබුණද ෆ්‍රෙඩි අතගැසූ ව්‍යාපෘතිය එතරම් පහසු දෙයක් නොවිය. අවශ්‍ය ඉදිකිරීම් සහ උපකරණ සඳහා විශාල මුදලක් වැය විය. සාර්ථක සේවාවක් සැකීම හැකි වූයේ 394 වතාවක් උත්සාහ කිරීමෙන් අනතුරුවය. කෙසේ නමුත් 2011 වසරේ ඇමරිකා එක්සත් ජනපදයේ සිටින ලාබාලතම ටෙලිකොම් සමාගම් හිමිකරුවා බවට පත්වීමට 21 හැවිරිදි ෆ්‍රෙඩිට හැකි විය. NBC පුවත් සේවය පවසන පරිදි එරට ටෙලිකොම් සමාගම් හිමිකරුවන් අතර සිටින එකම කළු ජාතිකයා වන්නේද ෆ්‍රෙඩිය. මෙම ටෙලිකොම් ව්‍යාපෘතියේ මුල් වකවානුව ඉතා දුෂ්කර විය. බොහෝ දේ කරන්නට සිදු වූයේ ෆ්‍රෙඩිගේ දෑතින්මය. පළමු දුරකථන කුළුණ සිටවීම සඳහා අවශ්‍ය කොන්ක්‍රීට් දැමීමේ පටන් ඊට අවශ්‍ය සයිබර් ඔප්ටික් රැහැන ඇදීම දක්වා බොහෝ දේ ෆ්‍රෙඩිගේ දෑතින්ම සිදු විය. ඔහුගේ ටෙලිකොම් ව්‍යාපෘති රට පිටිසරබද පළාත්වල දිනෙන් දින සාර්ථකව වැඩෙන්නට පටන් ගත්තේය. 2014 දී ෆ්‍රෙඩි විශේෂ වූ ජංගම දුරකථනයක් ෆිගර්ස් F1 ලෙස ලොවට හඳුන්වා දුන්නේය. පැයට සැතපුම් 10කට වඩා වැඩි වේගයෙන් ධාවනය වන වාහනයක් තුලදී මෙම දුරකථනය ආරක්ෂිත තත්වයට පත්වේ. වාහනයක් පදවන අතරතුර ජංගම දුරකථනයක් භාවිත කිරීම එමගින් වැළකෙනු ඇත. මෙම ජංගම දුරකථනයේ තවත් මාදිරියක් ෆිගර්ස් F3 නවීන තාක්ෂණික උපාංගයක් සහිතව වෙළඳපොළට පැමිණියේ 2019 දීය. එහි බැටරිය ආරෝපණය කිරීම සඳහා චාර්ජරයට සම්බන්ධ කළ යුතු නැත. චාර්ජරය පවතින ස්ථානයේ සිට මීටර 5ක් ඇතුළතට දුරකින් දුරකථනය මේ නම් එහි බැටරිය ආරෝපණය වේ. ෆ්‍රෙඩිගේ මව දැන් 83 හැවිරිදි. ඇයද මේ වන විට අල්සයිමර්ස් රෝගයෙන් පීඩා විඳින්නීය. ෆ්‍රෙඩිගේ පියා වෙනුවෙන් සහ මවගේ මාමණ්ඩිය නිසා බිහි වූ නවෝත්පාදන දැන් ෆ්‍රෙඩිගේ මවටද ප්‍රයෝජනවත්ය. ෆ්‍රෙඩි විවාහ දිවියට පා තැබුවේ 2015 දීය. ඔහුගේ බිරිඳ නැට්ලි නීතිඥවරියකි. දෙදෙනා දැන් කුඩා දියණියගේ සුරතල් බලති. තම ව්‍යාපාරයේ පමණක් නොව අසරණ පවුල්වල දරුවන්ගේ සෞඛ්‍ය සහ අධ්‍යාපනය නගා සිටුවීම සඳහා පදනමක්ද පවත්වාගෙන යති. කිසිම දවසක බලාපොරොත්තු අතහරින්න එපා. ලෝකය කොතරම් දුෂ්කර වුවත් Tamanට හමුවන හැම කෙනෙකුගේම ජීවිතයට ධනාත්මක බලපෑමක් කරන්නට කැපවන්න. Tamanගේ දියණියට දෙන වැදගත්ම උපදේශය මෙය බව ෆ්‍රෙඩි පවසයි. ෆ්‍රෙඩිගේ පියා නේතන් ජීවතුන් අතර සිටියා නම් ඔහුද ඊට සපුරා එකඟ වන බව නොඅනුමානයි.